අයිබෝවන් රෝරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ කේසරී හදාගන්න විදිහ. මේක ඉන්දියානු අතුරුපසක්. හරිම ඉක්මනින්, හරිම ලේසියෙන් අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් මේ කේසරී එක හදාගන්න පුළුවන්. ඒ වගේම කේසරී කියන්නේ හරිම රසවත් අතුරුපසක්. ඉතින් මේ කේසරී එක හරියට හදාගන්න වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන රුලන් කෝප්ප එකක් අරගෙන තියෙනවා. සීනි කෝප්ප එකයි, කිරි කෝප්ප දෙකක් අරගෙන තියෙනවා. මම අරගෙන තියෙන්නේ ෆ්‍රෙෂ් මිල්ක්. ඔයාලට මේ වෙනුවට වතුර ගන්නත් පුළුවන්. කජු ටිකකුයි, වියලි මිදි ටිකකුයි අරන් තියෙනවා. ඒ වගේම කහකුඩු තේ හැඳි කාලයි, ලුණු කුඩු තේ හැඳි කාලකුයි අරන් තියෙනවා. ගිතෙල් මේස හැඳි 5ක් අරන් තියෙනවා. කරදමුංගු කරල් 5ක් 6ක් විතර හොඳට කුඩු වෙන්න කොටාගෙන අරගෙන තියෙනවා. ට්‍රේ එකකට තෙල් ටිකක් හරි බටර් ටිකක් හරි ගාලා ලෑස්ති කරගන්න. මුලින්ම භාජනයක් ලිපේ තියලා ගිතෙල් මේස හැඳි දෙකක් දාගන්නවා. ගිතෙල් ටික චුට්ටක් රත් වෙනකොට කජු ටික දාගන්නවා. මේ කජු ටික අපි පොඩ්ඩක් බැදගමු. ඊළඟට වියලි මිදි ටිකක් දාගෙන චුට්ටක් බැද ගන්නවා. තව ගිතෙල් මේස හැන්දක් දාගෙන ඒක චුට්ටක් රත් වෙනකොට රෝලන් ටික දාගන්නවා. දැන් අපි මේ ගිතෙල් වල රුලන් හොඳට බැද ගන්න ඕන. මේ රුලන් ටිකේ සුවඳ එනකන් අපි විනාඩි 5ක් 6ක් විතර මද ගින්දරේ බැද ගන්න ඕන. ඔයාලා රුලන් ගත්ත කෝප්පෙම සීනි කිරි දෙකම මැනගන්න. දැන් රුලන් ටික බැදගෙන ඉවරයි. දැන් මේ භාජනයේම ආයෙත් ලිපේ තියලා කිරි කෝප්ප දෙකක් දාගන්නවා. ඔයාලට කිරි වෙනුවට වතුර කෝප්ප දෙකක් දාගන්නත් පුළුවන්. එහෙම නැත්නම් කිරි කෝප්ප එකයි වතුර කෝප්ප එකයි දාගන්නත් පුළුවන්. ඔයාලා කැමති විදිහකට හදාගන්න. දැන් මේ කිරි ටික හොඳට රත් වෙන්න දෙන්න ඕන. දැන් කිරි ටික රත් වෙලා තියෙන්නේ. ලුණු තේ හැඳි කාලා මේකට මම එකතු කරගන්නවා. කහ කුඩු තේ හැඳි කාලකුත් එකතු කරගන්නවා. කහ කුඩු දාගන්නේ මම කේසරී එකේ පාට ගන්න. ඔයාලට මේ වෙනුවට කහ පාට කලරින් බිංදු 2 3ක් දාගන්නත් පුළුවන්. දැන් කරදමුංගු කුඩු ටික එකතු කරගන්නවා. දැන් අපි මේක හොඳට කලවම් කරගමු. දැන් කිරි ටික හොඳට නටාගෙන ඉන්නේ. මේ වෙලාවේ ඔයාලා ලිප ඕෆ් කරගන්න. ඊළඟට බැදගත්ත රුලන් ටික ටික දාගෙන කලවම් කරගන්න. ලිප ඕෆ් කරගන්න කිව්වේ නැත්තම් ගින්දර වැඩි වුණොත් රුලන් ටික කැටි ගහන හින්දා. එකපාර ඔක්කොම දාගන්න එපා. ටික ටික දාගෙන කලවම් කරගන්න. රුලන් වල කැට නොහිටින්න අපි හොඳට කලවම් කරගන්න ඕන. දැන් ඔක්කොම රුලන් ටික දාගෙන ඉවරයි. මේ වෙලාවේ ඔයාලා ලිප ඔන් කරගන්න. ගින්දර අඩුම කරලා තියාගන්න. දැන් මේ ටික අපි හොඳට හැඳි ගා ගන්න ඕන.
මේ ගානට ආවට පස්සේ සීනි ටික එකතු කරගන්නවා. ඒකත් එකපාර දාගන්න එපා. ටික ටික දාගෙන කලවම් කරගන්න. රුලන් ඝන වෙලා වගේ තිබුණට සීනි එක්ක කලවම් වෙනකොට ඒක හරියනවා. දැන් සීනි ටික ඔක්කොම දාගත්තා. සීනි හොඳට දිය වෙනකන් හැඳි ගා ගන්න ඕන. මේ බලන්නකෝ සීනි ටික දිය වෙනකොට රොලන් වල හයි වෙලා තිබුණු ගතිය නැති වෙලා ගිහිල්ලා තියෙනවා. දැන් මේ වෙලාවේ කජු ටිකයි වියලි මිටි ටිකයි එකතු කරගන්නවා. ආයෙත් මේ ටික හොඳට කලවම් කරගන්න ඕන. ගින්දර වැඩි කරගන්න නම් එපා. අඩුම මට්ටමේ තමයි ලිපේ ගින්දර තියෙන්න ඕන. දැන් ගිතෙල් මේස හැඳි දෙකක් දාගෙන හොඳට කලවම් කරගමු. ඔයාලා ළඟ ගිතෙල් නැත්තම් බටර්, මාජරින්, තෙල් මේ ඕනම දෙයක් දාගන්න පුළුවන්. ඔයාලට පේනව නේද? දැන් මේ රුලන් මිශ්‍රණය එක ගුලියකට වගේ එනවා. මෙන්න මේක තමයි පදම. දැන් අපිට මේක ට්‍රේකට දාගන්න පුළුවන්. මම දැන් මේ කේසරී ටික ට්‍රේකට දාගන්නවා. ඊළඟට මේ ටික ගානට තුනී කරගන්න ඕන. දැන් මේ කේසරී ටික පැය 2-3ක් විතර හොඳට නිමෙන්න තියලා කෑලි කපා ගන්න. මේ තියෙන්නේ මම හදාගත්ත කේසරී ටික. මේක හරිම සුවඳයි. හරිම රසයි. පොඩ්ඩෝ නම් මේක කන්න හුඟක් කැමති වෙයි. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු. දීපවාලී සමරන ඔබ සැමට සුබ දීපවාලී උත්සවයක් වේවා.